Kada tuh tegin nih. Apa deh? Kada tuh tegin aja. Mama lada. Dari ada apa di kamar karena apa? Sekolah ada menurut ne. Ne? Hahaha. Ne itu ne. Ne apa? Ah, mau tahu ini? Ah, dari atas mau kuat nih, dari kata kerana nih kira. Tatu kuat dari kata kerana nih kira. Eh? Eh putih? Kata kerana kuat nih? Eh? Hahaha. Hari mau kepeti hari. TV takut madya itu nih, itu ada dua set tapi udara ke niwasi kartu itu tamai api aram berkeran deh me. Covid pare asin ringgamin tamai me kartu itu ekter me seduh keran deh, khususnya me mevan itu Lankawa covid nisa shal itu dia te jiwit hani bece. Loku prasne akti an mohon ke orang tapi ekter musa kat TV takut madya itu nih, itu hamad dayak me. Soyabalamin, khususnya mami, hama biogya akma, apit paraje karena nambah, eva khalamanha karena, karena kani min asin ringgalah, mei katigo tu sedikiti, matamaya apit apiksha, mei mana bita, terma apit janel tiket tieladu, awasan karena purwane, awasan kiri mei hakia awat iya, nama I think mei vidihe terma mei katigo tu sedikiti mei pahwati, nih khususnya Tawa apitnya idriye mepeti binti ya tawa binti aktiye nama, ini kan kapar awur karena tiennya itu pasi ya te, wede khati itu dikat tiennya ting, apik komahari hadistan sheili wa udara ge prarthane, daruan ge prarthane histasidh kiri mat tamai apik moolik hadistan ibuat patra tiennya kumana bada, kumana abiyog, tibunat apik apik wiswa sekarang ada aktiye nama. Eh, wiswa sekarang adistaannya, thamai api me dakwa agen, alat iya nih. Ini sa, udah ada muka deh hiten nih deng, me mana katayu tu kena. Budak mau datang, ini mengerti ya. Kita tada, ini katayu tak, meteran dulu, kalau dini kat, mahatira, mangisalam mahatir istri dia, ini wa, ini udahu karena, ini rumah kena ada, agi hadu batin mama, subuh batin agi, agi ini mah pinde nama. Ini diwas karena itu, saya kata, mata hari mah, wedna kari bagaima, kita tu maha cakti akhirnya ada kuna mama, atau mahati mama darah terkini ni, mama, me thate fahatina me corona ni dah tekat, me thate nawatan netuga, awasya badu tiga, awasya siyelum budegal tiga, call kara kara, mai itu ada. Kadang-kadang pada adi mahanti ambil, dat makin ngahala, wajah kau monod, badu adu monod, eh, dar sahodre monod, tahu orang kira, evalit mara modal duna, awasnya badu gaya nasi minti gaya nasi modal duna, eh, ni wajah dah naawat, hoya hoya, hamba dia tak makara, naud mona me rata ledatu ogiti punat, mevena kunut, ni wajah dah nada wajah dalat mevena kama, mona ledatu punat, awasnya badu tiga mata mahanti sape ledi gila, mevena kama badu tiga kara yang itu, mata eka Udah aku satu di mahati. Udara saudara, ekter awasa ke handai, we height abit ter. Mama me marga ini, ini benar kamera kita, anak gawa mandakin udara saudara. Ita mal lassan ata handai kena. Kalupat saram koi, tawat kalupat ar aurudu Kumar ya wagai ita mandekke. Ida pasai mama kyu ekter mama api balaporut tuin satu ta ek, khususnya honda ta nala kela Rahul kapala nalu wagai ita mae kollo kollo kehidupan ke tarunu kehidupan ke pahargi. Di awasta ya mama natara kala awasnya de mono ad. Api samanne mona abiyog mona prasna gatelu kese de awat. Api me abiyog, hama vitam winda darah ganimin. Mekar istirahat ya, no mekar hari mama aru karya. Khususnya mau beri hitan puluang me dewal lolete. Atta gahan nette me ihela katiye. Mekar tiene karakasuk bawa ni samai. Bila kisiam mau dayak ni sana me. Muka tu mekar hari me, ekene. Hama pettakim me pida, batapat Lankawa single bauud sanskuti atle weda kerana ikel kene hari mama aru. Yang manusia kita yang mak kerana kita irisha karya bohomai, mereka natar kerana inna minis bohomai. Ini me hamba pida wakma. Epette kapette keng e pida wane no. Epette me atulet iya natawa gatalu wisala vidya te me godanegno. Me meva atulet khagen israha ta abiyogin. Yane ke thamai amaru. Ini mau unat itu ngapi balapurut tu nekadya. Ma udara saudara kiu ayawasta yang ratje ke dekata kelna.
කුමන අභියෝග මොන දේ ආවත් මගේ සිහිනයක් තියෙනවා කියලා මම කිව්වා. මොකක්ද ඒ සිහිනේ? මතක නැහැ. ඔව්. ඔව්. මොන දේවත් මම දෙයක් අත ගැහුවොත් උදාර සහෝදරය මෙහෙමක මට අපිත් එක්ක එකමුතුව හිටියොත් ගත්ත දෙයක් අත ගැහුව දෙයක් නවත්තන්න නැහැ කිව්වේ ඒ වචනේ කිව්ව මට මතකයි. ඔව්. අපි කියන විදිහට අපිත් එක්ක එකමුතුව වැඩේ කරගෙන යමු කියලා කිව්වා මට ඒකත් මතකයි. ඔව්. සමහර කිට මහත්තයා අහපු දේ දැන් ඒක නොවෙන්නත් පුළුවන් අපේ මට අමතක වෙන්නත්. නෑ මගේ තිබෙච්ච එකම අරමුණ බවට පත් උනේ. ඇත්තටම අපිට පැත්තක ඉඳලා උදාර සහෝදරය හා මේ සුදු දොයනිය මේ නිවසේ ජීවත් වෙන එක බලන එක තමයි අපේ සතුට. අතර මේ සතුට වෙනුවෙන් තමයි අපි බොහෝ දේවල් ඔබට නිකන් මෙහෙ ඇවිල්ලා මේ වුණාට අපි ලොකු කටයුත්තක් සිදු කරනවා. ඒ කියන්නේ මේ අපේ සහෘද ප්‍රේක්ෂකවත් එක්ක කතා බහ කරනවා, අවශ්‍ය ඒවා කළමනාකරණය කරනවා, අවශ්‍ය දේවල් ලඟා කරලා දෙන්න ඕන. උදාර සහෝදරලයාගේ ප්‍රශ්න විශේෂයෙන්ම මේ දුප්පත් යාන්ත්‍රණය ඇතුලේ වැඩ කරනවායි කියලා කියන්නෙම අතිශය අමාරු කාරණාවක් තියෙනවා. එක පැත්තක ඔවුන්ගේ අධ්‍යාපනික තලය පහත් පහළ අගයන් දක්වාපත් වෙනවා. ඊට පස්සේ ඔවුන්ට තියෙන සමාජ අවකාශය ගත්තොත්, සමාජයේ ඇසුරු කරන පුජ්‍යලයන් ගත්තොත් වෙනම අය පිරිසක් වෙනවා. නමුත් අපිට මේ අභියෝග සියල්ලක් එක වෙන සංස්කෘතියක් එක්ක තමයි වැඩ කරන්න ඕනේ. ඉතින් මේ සංස්කෘතිය ඉතා හොඳින් තේරුම් අරගෙන මහා වද වේදනාවන් විඳමින් තමයි මේ සතුට ගන්න වෙන්නේ. මොකද අපි එනකොටත් හිටියේ උදාර සහෝදරය මේ වගේ මැටි ගහපු නිවසක. හැබැයි අපි අපේක්ෂාවක් තිබ්බා, අහිංසක අපේක්ෂාවක් තිබ්බා කොහොම හරි මේ දෙන්නට නිවසක් හදලා දෙන්න ඕන කියන අදිෂ්ඨානය. ඒ අදිෂ්ඨානය කුමන අභියෝග මොන දේවල් ආවත් අපි ආරම්භ කරා ශක්තියෙන්. ඒ ආරම්භ කළා කොහොම හරි අපි ඉදිරියට ගෙනල්ලා අපි යම් තැනකට 80%ක ප්‍රතිශතයකින් අපි ජයග්‍රහණය ලබාගෙන තියෙනවා. ඉතින් ඒ ජයග්‍රහණය ඉදිරියට ගෙනියන්න තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි මේ හැම දෙයක් ඇතුළෙම විඳින එක සතුටක්. ඒ සතුට වෙනුවෙන් තමයි අපි ඔක්කොම ටීවී දක්වන පවුලේ හැම දෙනාටම විඳින්න තියෙන එකම සතුට. අපි හැමදාම ඉල්ලන්නේ මේ අයගෙන් අපිට අවසානයේ සතුටක් දෙන්න ඉඩ දෙයල්ලයි කියන කාරණාව. මොකද අපේ පවුලට සතුටක් එන්නේ මේ දිහා වැඩක් කරලා අහිංසක ජීවත් වෙච්ච මිනිසුන්ට අපි යමක් කරලා අපිට පැත්තක ඉඳලා සතුට වෙන්න ඉඩ දෙන්න කියන කාරණාව විතරමයි අපි මේ අයගෙන් ඉල්ලන්නේ. වෙන අපි කිසිම කාරණාවක් ඉල්ලන්නේ නැහැ. මේ සඳහා තිරෙන් පිටපස විශාල අභියෝග ප්‍රමාණයක් තිබුණත් අපි හැම විටම උත්සාහ ගන්නවා මේ දේවල් සඵල කරගන්න, ජීවිතේ යහපත් තැනකට පත් කරගන්න. අපිට පුළුවන් ප්‍රමාණය විතරයි කරගවන්න පුළුවන්. මේක වැඩිපුර මේ නට්ටක කරකැව්වොත් ඒක පොට ගිහිල්ලා විනාශ වෙනවා. ඉතින් තෙල් ටිකක් දාලා මලකඩ වෙච්ච තිරා ගිහිල්ලා පැත්තකට වීසි කරපු කුණු ගොඩේ තිබිච්ච නට්ටකක මේ වෙච්ච යකඩ මේ වෙච්ච දෙයක් අපි තෙල් ඔයිල් දාලා මේක නැවත යථා තත්ත්වයට පත් කරනවා කියන්නේ අතිශයම අමාරු කාර්යයක්. බොහෝ දෙනා දැන් අපි ගත්තොත් ඒවා පැත්තකට දානවා. මේක කල්ලිකුත් වෙලා වැඩක් නැහැ. මේ පවුල් අයින් කරපු දේවල් නේද සමාජය ඇතුලේ නේද? ඒ කියන්නේ මේ අවධානයක් යොමු කරන්නේ නැහැ. මෙයාලට අවධානයක් යොමු කළ වැඩක් නැහැ. මෙයාලා ගොඩ ගන්න බෑ. ඒක තමයි ඇත්ත සමාජයේ මතය. එක එක්තරා සාධාරණත්වයකුත් තියෙනවා. විශේෂයෙන්ම දැනුගත් මිනිස්සු දැන් අපිත් යම් දේවල් ඉගෙනගෙන මේ දේවල් විශ්වවිද්‍යාල කීපයකම අපි අධ්‍යාපනය හදාරලා මේ දේවල් ඔක්කොම කළා. හැබැයි ඒ අය දැනුගත් සමාජ පන්තිය මේ සඳහා වැඩ කරන්නේ නැත්තේම මේ තියෙන මහා කරකශක බව විඳ දරා ගන්න බැරි නිසා. ඔවුන් යම් ඉහළ රැකියාවක් කළා. ඔවුන් ජීවිතේ තමුන්ගේ පෞද්ගලික ජීවිතයන් ටික සකස් කළා. ඔවුන් ජීවිතෙන් සමු ගන්නවා. හැබැයි අපි කරන්නේ අර ඉහළ අධ්‍යාපනික සමාජයන් සියල්ල අපි අත්විඳලා හැබැයි අපේ පන්තියේ මිනිස්සු වෙනුවෙන් යමක් කරන්න ඕන කියන අදිෂ්ඨානය ඇතුලේ කරන ව්‍යායාමයක් තමයි මේ කටයුත්ත. ඒ නිසා මේක තුළ ලොකු අභියෝග සියල්ල විඳ දරා ගනිමින් යන්න ඕන ගමනක්. විශේෂයෙන් මේ කාලේ මේ ගෙවල් හදනවයි කියන්නේ මන් දන්නේ හදනවද කියලා ප්‍රශ්නකුත් තියෙනවා. එහෙම අලුත් වැඩක් කෙරෙන්නේ නැති කාලයක්. ලංකාව ඩොලර් නැතුව ලොකු අර්බුදයක ජීවන වියදම අහස උසට නැගලා බඩු මිල කියා ගන්න බෑ නේද? එහෙම තත්ත්වයක් නේද? ඉතින් ඒ හැම අභියෝගයක් විඳ දරා ගනිමින් හැබැයි අපි අපේක්ෂාවෙන් අදිෂ්ඨානෙන්
කොහොම හරි මේ කටයුතු කරන්න තමයි අපේ බලාපොරොත්තුව බවට පත් වුනේ. ඉතින් ඒක අපි කොහොම හරි ටික ටික මේ අපේක්ෂාවන් සඳහා මේක කරන අපේ කැනඩාවේ ශාන්ති නෝන රොෂින් මැතිනෙසා ශිරෝමි යන අයට පුණ්‍යානුමෝදනා කිරීම මේ දෙදෙනාගේම කොරෝනා වෛරස රෝගය නිසා වෙන මිය ගිය දෙදෙනෙක් ඒ දෙදෙනාට පුණ්‍යානුමෝදනා කිරීමේ අපේක්ෂාව තමයි තිබුණේ ශාන්ති මිස් ඇත්තටම මේ දරුවට කැනඩාවේ ඉඳලා බඩු පෙට්ටියක් කෙව්වෙත් ඒ අම්මා තමයි විශේෂම ශාන්ති මිස් ඇත්තටම අපිට අතිශයින්ම TV දකුණත් එක බොහොම සමීපව මේ හැම කටයුත්තක්වල මේ හැම ප්‍රශ්නයක් හැම දෙයක්වලදීම අපිත් එක්ක බොහොම ශක්ති සම්පන්නව මේ හැම දෙයක්වලින්ම විඳ දරා ගනිමින් ඉස්සරහට යා යුතුයි කියන අපේක්ෂාවන් අපිට එකතු කරන බොහොම ශක්ති සම්පන්න කෙනෙක් TV දකුණට ඒ හයිය ශක්තිය ධෛර්යය ඇතුලේ තමයි අපි කොහොම හරි මේවා කළමනාකරණය කර ගනිමින් උදාරගේ අපේක්ෂාවන් ඉස්සරහට ගෙන ඉතින් උදාර ඔබ පළමු වීඩියෝ එකේ දුටු උදාර අපි ටික ටික දවස් යද්දී මේ යම් නිහඬතාවයකට එනෝ නේද කියන්න දෙයක් නැද්ද මිනිසුගේ නිහඬතාවය තුළ එක් කාරණා දෙකක් වෙනවා කට වරද්ද ගත්තොත් වැඩේ නතර වෙන්න පුළුවන් එක දෙයක් විවෘතව කියන්නේ කරන්න ඒක එක්තරා යම් දේවල් ඒ කියන්නේ යම් විදිහකට වැරදිහක් වුණොත් මේක නතර වෙන්නත් සාමාන්‍ය පුළුවන් කියන කාරණාව මේක සාමාන්‍ය මිනිසුන්ගේ ස්වභාවයන් ඉතින් මේ හැම දෙයක්ම අපි තීරුම් බේරුම් කරගෙන ඉතින් අවසානයේ දක්වා අපිට කතා කරන්න ඊට පස්සේ උදාහරණලා කතා පළවෙනි වැඩසටහන කතා කරාට පස්සේ ඊට පස්සේ කතා කරන්නේ නැහැ ගොඩක් දේවල් තේ නමුත් ඉතින් අපි මේ අර උසාවියකට ගිහිල්ලා නීතිඥතුමා කතා කරනවා මෙන්න මේ කට්ටියගේ ප්‍රශ්නේ මේකයි මෙහෙම මෙහෙමයි මේක තත්ත්වය මේකයි කියලා කියන වගේ 90%ක් විතර අපිට තමයි කතා කරන්න වෙන්නේ කතා කළත් මේ හැමදේම කතා කරන්නේ ඔබ වෙනුවෙන් අපේ මේ දරුවා සහ ඔබ කියන අපේක්ෂාවන් දෙක යම් තලයකට ගේන්න තමයි අපේ දේවල් අපි පරිත්‍යාග කරලා අපි දේවල් මේ සඳහා යොදලා ඔබේ ජීවිත ගොඩනගන්න තමයි අපේ මේ ශක්ති සම්පන්න කටයුත්ත. ඉතින් ඒ කටයුත්තේදී අපි මේ වෙද්දී අද බාසොන් නැහැ අතර මේක channel ටික උළුහව ටික තියලා අපේ වඩු බාසොන් නැහැයිලා ඇවිල්ලා මේ ටිකට අවශ්‍ය දේවල් මැනගත්ත නේද? මැනගෙන මේ කටයුතු අපි කොහොම හරි ඉෂ්ට කරන්න තමයි උත්සාහ කරන්නේ. දැන් පුතා වගේ තමයි තාත්තා වෙලා තියෙන්නේ. තාත්තා වගේ දැන් පුතා හරි. දෙසට දෙන්න ගැලපෙනවා ඉතින් කොහොම හරි ඔබට මොකද කියන්න තියෙන්නේ අතර මේ සිදු වෙච්ච දේවල් සහ ඔබලා මොන දේ කතා කරත් උදාර සහෝදරයා අපි මේවා ඉතාම මානුෂීය විදිහටයි දකින්නේ ඔබ කොයිතරම් යම් යම් දේවල් අපේ සමාජය ඇතුලේ කොයිතරම් කතා බහ ලක් වුණත් අපි අපේක්ෂාවන් ඉතාම පිරිසිදුයි අපි කියන්නෙම අපිට අවසානයේ සතුට වෙන්න ඉඩ දෙන්න කියලා කොයිතරම් අහිංසක ප්‍රාර්ථනයක්ද කියන්නේ ඒක අපි වෙන දෙයක් ඉල්ලන දෙයක් නෙමෙයි නේද අපේ පවුලේ අයත් එක්ක අපිට හා උදාරගේ ජීවිතයට අපිට සෙවණක් හදන්න පුළුවන් වුණා කියන උදාරතර සතුට තමයි අපිට තියෙන්නේ ඒක අපේ පවුලේ අයට බොහෝ ශක්තියක් සහ ඒ අය හිතන්නේ අපි ඒ ජීවිත වෙනුවෙන් අපි සාධාරණත්වයක් ඉෂ්ට කරා කියන එක පුරවැසියන් විදිහට අපිට ලබන සතුටක් ඒ සඳහා තමයි මේ අපි අපකප වෙලා ශක්ති සම්පන්නව මේ කටයුතු සිදු කරන්න. ඉතින් ඒ නිසා උදාර සහෝදරයාට දැන් මොකද හිතෙන්නේ දැන් කට්ටිය කියනවද මේක දැන් නතර වෙලයි කියලා නේ? එහෙමනම් කිව්වා මුල දිහාටිය. සාමාන්‍යයෙන් වැඩටි වැඩ කරන් යනකොට එහෙම කිව්වා දැන් නම් ආයෙත් පේනවා ඉතින් ඒ වැඩ කරන නිසා. ගොඩක් දුරට එහෙම කියන්නේ නැහැ ඉතින්. කියන්නේ නැහැ. බකට් තමයි අදින්නේ නේ. විවිධ අය කියන්න පුළුවන් මේක දැන් නතර වෙලා මේ ඕක වෙන්නේ නැහැ. ඕක වෙන වෙන මොනවා හරි දේවල් වෙලා ඇති. ඒ නිසා මම කිව්වා ඔබට පළවෙනි කාරණාව ඔබ සමාජයේ තියෙන කුණු ඔබට ඔළුවට දාගත්තොත් මේ වැඩේට හරිම බාධාවක්. තේරෙනවද? විවිධ සමාජයේ මිනිස්සු යම් මිනිස්සෙගේ උදාර සහෝදරයගේ උදාර ජීවිතය යම් තැනකට පත් වෙනකොට මිනිස්සු අකමැති වෙනවා. ඒක තමයි සාමාන්‍ය සිංහල සංස්කෘතියේ හැටි. දැන් මගේ වාහනේ පවා යම් අවස්ථාවකදී මේ ගලකින් හූරලා දාන්නේ ඒ වෛරීය චේතනාව. මේ කියන්නේ මෙහෙ විතරක් නෙවෙයි ලංකාවේ බොහෝ තැන්වල මිනිහෙකුට හරියනකොට ලංකාවේ මිනිස්සු ලංකාවේ කියන සිංහල බෞද්ධයෝ බෞද්ධරයා මොනෝ හරි ඒ උදව් කරන්න එන මිනිස්සයාට මොකක් හරි කළා නතර කරන්න තමයි උත්සාහ කරන්නේ. ඒක තමයි සාමාන්‍ය ස්වභාවය.
මම ඊට පෙරත් ඇත්තටම මේ වැඩසටහන් කීපයකදී තෙවැනි අභියෝග ආවා. ඉතින් ඒ අභියෝග හැම දෙයක්ම විඳ දරාගෙන යනිමින් තමයි මේ අතිශය දුෂ්කර මේ ගමන අපි යන්නේ. ඉතින් මේ හැම දෙයක් ඇතුළෙම අපිට මහ පොළවේ දකින්න තිබිච්ච පිට්ටනියකට අපිට ගයක් හදා දෙන්න පුළුවන් වුණා නේද? ඔබ හැමදාම කියන්නේ ඒකයි. අපි මහ පොළවේ කරපු දෙයක් තියෙනවා. ඔය අපිට අභියෝග කරන මේ විවේචනය කරන ওই විවේචනය කරන මිනිස්සු ඇත්තටම සමාජයේ මේ කිසිම වැඩක් නැති මිනිස්සු. මොකද සමාජයට වැඩකුත් නැහැ මේ මිනිස්සු. තමොන්ට වැඩකුත් නැහැ. ඒක තමයි වෙන්නේ. දැන් ඔය බයින කියන සහ ඔබේ මොලයන් කුණු කරන ওই මිනිස්සු ගත්තොත් උදාහරණ සහෝදරයා, ඒ මිනිස්සුගේ ජීවිත සාර්ථකද? නැහැ. ඔබ ප්‍රශ්න කළා බලන්න සාර්ථක නැහැ. හැබැයි මේ දෙක කරන එකට මොකද කරන්නේ? ඒකටත් කැපිල්ල සහ ගල් මුල් දාන. ආ මේක මෙමය මේ කියන්නේ. මං කිව්වේ ඒකට ගොදුරු වෙන්න එපා කියලා. ඒ ගොදුරු වෙන්න එපා කියන්නේ අවසානයේ අපි උපරිම සතුටක් භුක්ති විඳිනවා. සතුටක් කියලා කියන්නේ මේ දේ ඔබ මේ සතුටු ජීවිතයක් ඔබ ගත කරන්නේ මේ මැටිගේ ඉඳිනවට වඩා ඔබ හොඳ සුන්දර ජීවිතයක ඔබට යන්නේ. ඉතින් ඒ සතුටට අපේ රටේ මිනිස්සු අතිශයින්ම අකමැති. ඒ කියන්නේ මිනිස්සු එක පැත්තක මිනිස්සු සතුටු වෙලා යහපත්ව ජීවත් වෙනවට හරි අකමැති බොහෝ අවස්ථාවන් වලදී. ඒ නිසා අපේ මිනිස්සුදාව අර දිහා බැලලා සතුටු වෙන්න පුළුවන් හිත් නැති එක අතිශයින්ම කනගාටුදායි. එක පැත්තක ඔවුන්ට දැන් අපි මේ දේවල් කරලා නැති වුණාම වියරුවෙන් වගේ වැඩ කරනවා. ලැබෙනකොට හොඳයි නේද? ඔබත් තේරුම් ගන්න අපි දැන් මේක කළා අපි මෙතනින් යනවා. ඒ ගියාට පස්සේ දැන් ඔබට යම් දේවල් ලැබෙන්නේ නැහෙනේ. ඉතින් කටයුත්ත අපි අවසන් කරානේ ඉවස හදලා ඉවර කරා. නමුත් අපේ රටේ මිනිස්සු ඒ එහෙම වෙලත් ආයනවත කරදර කරනවා. මොකක්ද අරක කරන්න මේක කරන්න තව ඉතින් බොහෝ දේවල් නෑ මං කියන්නේ ඒ තව බොහෝ දේවල් කරන්න තියෙනවා. ඉතින් තවත් මේ වගේම මිනිස්සු තවත් ඉන්නවා. හරිද? ඉතින් ඒක තමයි තියෙන මේවා. ඉතින් මේ දේවල් අපි ඇත්තටම අපි අත්දැකීමෙන් මේ අපේ හිතේ තියෙන ඇත්ත කතාවම තමයි ඔබට කියන්නේ. මට ටීවී දකුණු පවුලේ විශ්වාසය සහ හදවත තමයි මට වැදගත්ම දේ. ඔබ තමයි මගේ සමාජ ප්‍රාග්ධනය. මේ වගේ සමාජ දේවල් ගොඩාරියක් තියෙන ලංකාවේ. ඒ කියන්නේ උදාහරණ වගේ ජීවිත ගත කරන බොහෝ දෙනා ලංකාවේ හොයාගන්න බැරිද? ඉන්නවා. බොහෝ දෙනා ඉන්නවා. හරිද? ඒ නිසා මේව මහා විශේෂිත කාරණා කියලා මං හිතන්නේ නැහැ. විශේෂිත කාරණා නෙමෙයි මේ වගේ පවුල් විවිධ ස්වභාවයන් වලින් ඉන්නවා. ඉතින් ඒව හරිම සරලයි. උදාර කියන්නේ එක්තරා කෙනෙක් විතරයි මගේ channel එකට. තව අපි බොහෝ දෙනා එක වැඩ කරනවා. ඉතින් මිනිස්සු හිතන්න පුළුවන් මේක තමයි මෙහෙමයි මෙහෙම කියන කාරණේ. ඒව ඉතා හොඳින් ඔබව තේරුම් ගන්න. ඒ නිසා මගේ ගනුදෙනුව තියෙන්නේ මට අතිශයින්ම වැදගත් වෙන්නේ ටීවී දකුණු මගේ පවුලේ අය තමයි මට වැදගත්ම දේ. ඒක තමයි මගේ සමාජ ප්‍රාග්ධනය. මගේ නෙමෙයි අපේ ටීවී දකුණු පවුලේ සමාජ ප්‍රාග්ධනය වුන්. ඔවුන් තමයි මේකට පණ දෙන අය. අපේ වචනේ අපේ ක්‍රියාකාරීත්වය අපේ දේවල් විශ්වාස කරලා ඔවුන් තමයි මේකට ජීවය දීලා මේ තරම් තත්ත්වයකට පත් කරේ. ඒ නිසා මට කතා කරන්න අවශ්‍ය වුණේම අපි මේ දේවල් ඇතුලේ මේ වගේ අසීමිත පීඩාවන් භුක්ති විඳිමින් තමයි මේ අතිශය අමාරු කටයුත්ත සිදු කරන්නේ. එක් අවස්ථාවක කැනඩාවේ නෝනා මට කියනවා මේ කතා කරද්දී අපි ඇත්තටම අපේ බොහෝ පවුලේ අයත් එක මේ ගැටලු ප්‍රශ්න ඇති වෙච්ච අවස්ථාවන් වලදී කතා බහ කරලා තමයි අපි මේ දේවල් ගැන තීන්දුව තීරණ ගන්නේ සහ අපි අම අවබෝධයක් ගන්නෙ. අපි ශාන්ති නෝනා කියන එක් අවස්ථාවකදී ඔහුගේ මහත්තයාම් කියපු අවස්ථාවකදී අපේ කිතුදාමේ හැටියට ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ කුරුසය කරේ තියාගෙන යනකොටනේ එහෙමනේ ඔව් කුරුසය කරේ තියාගෙන යනකොට හැබැයි කුරුසය කරේ තියාගෙන යනකොට ඒ බර තියෙනවා. ඒ බර එක්තරා විදිහට අපි දන්නේ නැහැ. ඒක හරිම විද්‍යාත්මක කාරණා. දැන් සහෝදරයාගේ ඇත්ත ප්‍රශ්න කියලා කියන්නේ ඔබ කොයිතරම් පීඩාවක් විඳිනවද කියලා අපි දන්නේ නැතුව ඇති. ඔබට නොකියන බොහෝ දේවලුත් ඇති. ඒවත් අපි ඉවසීමෙන් යුතුව බලන්න ඕනයි කියලා අපි කියන්නේ. ඒක තමයි අපේ පරමාර්ථය බවට පත් වෙන. අපිට වෙන අගතීන් නෙමෙයි, අපිට වෙන ප්‍රශ්නකාරීත් නෙමෙයි. ඔබ ඊට වැඩිය එතනදී අසරණ වෙන්න පුළුවන් කියන කාරණාවයි අපි තේරුම් ගන්න. ඒ නිසා මේක ටීවී දකුණු මාධ්‍ය ආයතනය කියන්නේ මිනිසුන්ගේ උපරිම මානුෂීය කාරණාවන් වලින් සාධාරණත්වයක් ඉෂ්ට කරන්න ඕන කියන අපේක්ෂාවන් සහිත ආයතනයක්. ඔබට අපිට අදහස් චෝදනා ලබා දෙමින් අපේ පවුල තව තවත් ශක්තිමත් කරොත් මේ වගේ උදාර වගේ ඉන්න උදාරවත් ජීවිතවලට අසරණ වෙච්ච ඇත්ත මිනිසුන් වෙනුවෙන් අපිට යමක් කරලා
සතුරු වෙන්න පුළුවන් දේ තමයි අතිශයින්ම වැදගත් වෙන්නේ. ඉතින් අවසාන වශයෙන් ඔබට මොකද කියන්න තියෙන්නේ? අපි අපේ කියනේවට මොකද තියෙන ඔබේ අදහස? වාක්‍ය කියන සියලු දේ අහගෙනකොට ගොඩක් දුරටම හිතෙනවා මෙවැනි මෙවැනි දෙයක් කරන්නේ කොතරම් සින්වන්ත දේවල්ද කියලා හිතන එකතකින් එනද ඇත්තම මහත්කී වගේ වන්තරක් නෙමෙයි තව කිසිම කොතරම්මයි ඉන්නවද ඒකට මේ උදව් කරන ටීවී දකුණ මම මහත්තර මුලින්ම පින් දෙනවා මේ මෙවැනි නිවස් හදලා දෙනවට ඒ වගේම ටීවී දකුණේ ප්‍රේක්ෂක ඉන්න අනිත් සීල මහයටත් මගේ අද්දෙක් එකතු කරලා දන්දලා කියනවා මේ විදිහටම මං වගේ තවත් ඉන්න මං විතරක් නෙමෙයි තව මේ ලංකාවේ බොහොම අය ඉන්නවා එවැනි අයටත් මේ වගේ උදව් කරන්න මේ වගේ පුණ්‍යමය කටයුතු මේ වැඩි වැඩියෙන් තවත් ලැබෙනවා ගොඩක්ම සතුටුයි මොකද අපේ කැලුම් මහත්තයෝ වගේ මෙතන මගේ මේ නිවසේ මෙතන තිබුණේ පැය භාගයක් විතර අතු ගන්න නිකන් හිස් මිදුලක් පමණයි මට තාමත් මතකයි කැලුම් මහත්තයා අපේ මේ මහත්තයා ඇවිල්ලා මං කුරුළු කූඩුවක් හදද්දි කතා කරලා ඇහුවා මේ මොකද්ද කරන්න කියලා ඊට පස්සේ ඇවිල්ලා මට කිව්වා ඔන්න අපි කුරුළු කූඩුවක් හැදුවකෝ ඔයාලට මට ඒක හෙන හයියක් කියලා හෙන සතුටක් ඇතුණා කියන්නේ මටත් ගැඩොලෙන් නිවසක් හදලා දුන්නයි නේද කියලා. කියන්නේ මටත් මට හදලා දුන්නත් මට නේදයි කියලා කියන්නේ අපිට ඒ තරම් අදිෂ්ඨානය මට හරි සතුටක් දැනුණා. ඒකෙන් මම ගොඩක් දුරට මම තින් දෙනවා මහත්තයර ඇත්තම සතුටු මේ වගේම උදව් කරන සියලු දෙනාටත් මගේ හදවතින්ම මම තින් දෙනවා. හරි. මම විශේෂයෙන්ම මම පෞද්ගලිකව ගත්තොත් ඒකවත් අපේක්ෂා කරන්නේ නැහැ. ඇත්තම කතාව යම් දෙයක් බලාගෙන යම් දෙයක් කරන එක වැඩක් නැහැ. යම් එක විදිහකට ගත්තොත් යම් අපි මේ කියන්නේ යම් දෙයක් බලාගෙන යම් දෙයක් කරොත් ඒ දේ වැඩක් නැහැ කියලා මම විශ්වාස කරන්නේ. අපි විශ්වාස කරන හදවතින් කොහොම හරි මේ දේ ඡායග්‍රහණය කරන අදිෂ්ඨානයෙන් යුතුව වැඩ කරන එක ඇතුලේ යම් යම් ආශිර්වාදයන් සෝ මඩ ඔය දුවල ඔක්කොම එන්න පුළුවන්. හැබැයි අපි වැදගත් වෙන්නේ අපේ අරමුණයි වැදගත් වෙන්නේ. අරමුණ වෙනුවෙන් වැඩ කරන එකයි වැදගත් වෙන්නේ. ඒක ඇතුලේ අපේ සමාජ වගකීම කියන එක මිනිස්සු විදිහට කරා කියන ඒ සතුට විතරයි අපිට තියෙන්නේ. අපි දැන් උදාර සහෝදරගෙන් මොන ගල් මුල් ඔය හැම දෙයක්ම ආවත් මං ඒවත් විඳ දරා ගනිමින් ඒක එහෙම වුණා නම් දැන් ඔබෙන් මට පිනක් කියලා බලාපොරොත්තු වුණා නම් ඇත්තටම ටීවී දකුණ සහෝදරයන්ට මං කියන්නේ මේක දැන් නතර කළා. ඇත්ත කතාව. දැන් උදාර සහෝදරගෙන් මං පින් බලාපොරොත්තු වුණා නම් මම මේක අද නතර කළා අවසන්. හැබැයි ඒක ඇත්තද වරුද? ඇත්ත. ඒක තමයි ඇත්ත. මම විවෘතව බොහොම කතා කරන කෙනෙක්. ඒක තමයි මගේ හැටි කියන්න ඕන එකක් කියනවා. මට මේ වයින් ගෙනියන්න ඕනේ. මං ගොඩනගන දේවල් වලුත් මේ රටේ මිනිස්සු වෙනුවෙන්මයි ගොඩනගන්නේ. ඒ නිසා මට මම මහා දුකක් විඳින්නේ ඇත්තම කතාව. ඔබට වැඩිය දුකක් විඳිනවා මම. විශේෂම හැබැයි මිනිස්සු හිතන මහා මේ සත් මේ එකක් විඳින නැති කියලා හරිම සැපක් විඳින නැති කියලා මිනිස්සු හිතන. මිනිස්සු සල්ලි හොයන්නේ මහා අධික සැප විඳින්න. හැබැයි අපි මේ දේවල් කරන්නේ අධික දුක් විඳින්න. ඒක තමයි වෙනස. ඉතින් ඒ වුණත් අපිට සතුටක් තියෙන්නේ අන්න අර කාරණාව වෙනුවෙන් අපේ පවුලේ අයත් ඒ වගේ මනුස්සකම් ඇතුලේ ඉපදිච්ච හදවත් තියෙන සංවේදී මිනිස්සු ටිකක් තමයි අපි ඉන්නේ. ඒ නිසා මගේ පපුවේ තියෙන ඇත්ත කතාව මම බොහෝ දුරට කියනවා. ඒක තමයි මගේ හැටි. ඉතින් අද දවසේත් අපිත් එක්ක රැඳී සිටියට අපි බොහොම පිං. අපි මේ හැම දෙයක්ම කළමනාකරණය කර ගනිමින් හැම ව්‍යාපෘතියක් වලටම යම් සාධාරණත්වයක් ඉෂ්ට කරමින් කොහොම හරි කරන්න තමයි අපේ අපේක්ෂාව. ඒක තමයි අපේ හදවත. ඒකට ඒක ගැන විශ්වාස කරලා අපිත් එක්ක මේ තරම් මිනිස්සු ජීවත් වෙන්නේ ඒ නිසාමයි. නැත්තම් වෙන කවුරුන් නිසා නෙමෙයි. ඇත්ත කතාව ටීවී දකුණත් එක තියෙන මනුස්සක හා විශ්වාසය නිසාමයි මේ වගේ දේවල් අපිට කරන්නට හැකියාව ලබා දීලා තියෙන. ඉතින් ඔබ අපිට වැදගත්ම දේ ඔබයි. ඔබ තමයි අපේ වැදගත්ම සාධකය. ඔබ නිසා තමයි මේ හැම දෙයක්ම වෙලා තියෙන්නේ. මම කියන්නේ මට දෙවියෝ කියන්නත් එපා. මම සාමාන්‍ය මිනිස්සෙක් විතරයි. ශ්‍රේෂ්ඨතම මිනිස්සු ඉන්නේ ටීවී දකුණු පවුලේ. අපේ හදවත් තියෙන ශ්‍රේෂ්ඨතම මිනිස්සු තමයි. මේ මිනිස්සුන්ගේ හිත උණු වෙන නිසා තමයි, මනුස්සකම වෑහෙන නිසා තමයි මෙවැනි අපූර්ව දේවල් කරන්න හැකියාව ලැබී තියෙන්නේ. මේක තමයි මගේ හිතේ තියෙන කාරණා. අපිත් එක්ක බොහොම සංවාද කරන්න පුළුවන් ඇත්ත කතන්දරත් එක්කයි අපි ජීවත් වෙන්නේ. හෙට දවසෙත් අපි බලමු උදාර සහෝදරක අපේක්ෂාවන් කෙසේ හෝ ඉෂ්ට කරනවයි කියන එක තමයි මම ඔබට හැම ප්‍රශ්නයකදීම කිව්වේ. එහෙම නේද? ඔව්.
Kiwa hema te? Oh, mate kam balapurutu atino eko e ahinsa ka balapurutu atino. E ahinsa ka balapurutu e sapala kara ganne ida di palai kina karna watamai. Api awasane ubeng ilane wena ubeng kisima pina ku mukuat kate ba pite. Terad, apita meka yahating awasan kara ne ida din. Eka tamai hama biapurutu eki ma bi balapurutu ene me aeging. Apita karadari ab bada wakne tua hite satu teng wedak di makara na dino wana. Eka tamai apita tiena lokuma de. Lokuma deka, wena mukuat tunne. Eka na tua wedak kara na giham ape hita tat kisima satu tak ne he. Terad. Balahat karing wede karena biasa hodri ya. Bohong satu ting trupti matto wede karena kata mai wede kelekian nih. Api wiswa sih karena deh kelekian nih. Ini saat mai api me khati utte karena ting bohong satu tuh me ketulet tapi me wede karena me sangwardan karena wagi nih me api atram me ketulet loko sahaccha wak karena. Sebabin ma api loko sahaccha wak kata mai me samajeh minisutte galu dulu karena. Api ඇත්තම ටීවී දකුණ පවුල කියන්නේ මේ මේ දේවල් ඉදිකරගෙන යන එකක් නෙමෙයි සමාජයේ මිනිසුන්ගේ ආකල්ප මතවාද වෙනස්කම් කරමින් මේ වගේ පවුල් ඇතුලේ මේ වගේ අර්බුද සහ මේ වගේ පීඩාවන් අත්විඳීමේ ඇත්ත කතාවත් සමාජ හමුවේ ගෙන යමින් තමයි මේ කටයුත්ත අපි සිදු කරන්නේ. ඉතින් ඒ නිසා අපි සතුටු වෙන්නේ ඒ අපේක්ෂාවන් ඇතුලේ. ඉතින් ඒ නිසා තමයි අපිත් එක්ක ඔබ දයාබරව මනුස්සත්වෙන් බැඳිලා ඉන්නේ. Insa මේ වෙනකොටත් අපි විහාරස්ථාන දෙකක් සංවර්ධනය කරමින් යන උදාරගේ නිවස තවත් කිතුල්ගහේ වැටිච්ච සහෝදරයගේ නිවස මේ වගේ කොරෝනා අස්සෙත් රින්ග රින්ග අපිට පුළුවන්කම් දේවල් ටික කරගෙන යනවා අතිශයම භයානක පරිසරයක් ඇතුලේ තමයි අපි වැඩ කරන්නේ හෙට අපිට මොකද වේද කියන එක සම්බන්ධව ප්‍රහෙලිකාවක් ඉතින් ඒනුණත් අපි මේ කටයුතු සිදු කරන්නේ ඉතින් බොහොම සතුටු අද දවසෙත් අපිත් එක්ක රැඳී සිටියට හිතේ තියෙන නිදහස හිතේ තියෙන ඇත්ත දේ මට එලියට දාගත්තාම මම හරි නිදහස් මට ඒ සැහැල්ලුව තමයි අපේක්ෂා කරන්නේ මොකද ටීවී දකුණු පවුලත් එක්ක තමයි මේක දේවල් කතා කරන්න ඕන ඔබත් එක්ක තමයි මේ කටයුතු අපි කරන්නේ අතිශයින්ම වැදගත් වෙන්නේ ඒ නිසා ඒ නිසා අද දවසේ රැඳී සිටිය බොහොම ස්තුතියි හෙට දවසෙත් අපි මේ වෙනිම දේවල් එක්ක රැඳෙන්න බලාපොරොත්තු වෙනවා බොහොම ස්තුතියි මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න